අයිබෝන්. අයිබෝන්. අපිත් එක්ක ඉන්නවා අද දවසේදී LP campus හරහා ඩිප්ලෝමා ලබා ගත්ත තවත් ශිෂ්‍යාවක්. ඒ වගේම අම්මත් ඉන්නවා. දැන් දවසේදී ඔයාලා ගොඩක් සතුටු ඇති ඩිප්ලෝමා ලබාගෙන තියෙන එක ගැන මොකද කියන්න තියෙන්නේ? ඇත්තටම මම හිතුවේ නෑ මට මෙච්චර ලොකු වටිනාකමක් තියෙයි කියලා. හිතාගන්න බැරි සතුටක් තියෙන්නේ. මගේ අම්මටත් එහෙම තමයි හිතාගන්න බැරි සතුටක් තියෙන්නේ අද. ඔයාගේ සබ්ජෙක්ට් එක මොකද්ද? මං HRM course. එතකොට ඔයා ආවේ කොහෙන්ද? මං වැලිමඩ ඉඳලා ආවේ. වැලිමඩ ඉඳන්. වැලිමඩ ඉඳන් ඔන්න ඇවිල්ලා තියෙනවා BMICH එකට අද දවසේදී තමන්ගේ ලබන ඩිප්ලෝමා එක. ආවේ ගොඩක් දුර ඉඳන්. හැබැයි අද ගොඩක් සතුටින් ඉන්නේ නේ. ගොඩක් සතුටුයි අද. හොඳයි, ඉතින් මේ විදිහට LP campus එක ඇතුළ ගත්තම අපි දකිනවා ලංකා පුරාම දරුවන්ගෙන් පිරිපුන් ආයතනයක් තමයි LP campus එක. විශේෂයෙන්ම දැන් අද අම්මා ගත්තම දැන් දුව තමන්ගේ හීනයක් හැබෑ කරන් දෙනවා. ලංකාවේ හොඳම තැන BMICH එකේ දරුවා ගන්න ඩිප්ලෝමා එක. එහෙනම් අම්මට මොකද කියන්න තියෙන්නේ? ඇත්තටම වැලිමඩ ඉඳන් දුර පළාතක ඉඳලා ඇවිල්ලා අද මේ වගේ තැනකට ඇවිල්ලා මේ භූමියේ හිටගෙන ඉන්න එක EPC campus එක හරහා මගේ දුව සෑහෙන කැපවීමක් කරා. පිපිච්ච සුවඳ, පිච්ච මල සුවඳ යන්න වගේ මේ සුවඳ අපිට හැර යන්නේ නෑ. සුවඳ හිතේ දැනෙනවා. ඒ සතුට අපි භුක්ති විඳිනවා. මගේ දියණියට මං කියන්නේත් මේ වගේ තව ඉදිරියට යන්න ශක්තිය ධෛර්යය ලැබේවා. මෙයාට උදව් දුන්න සියලු දෙනාටත් මේ ශක්තිය ධෛර්යය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. දැන් දුව මේ වෙනකොට අධ්‍යාපනය අතින් ඉස්සරහට යනවා. ලොකු ආඩම්බරයක් නේ? අනිවාර්යයි. දැන් අම්මට හිතෙන විදිහට දරුවෙක්ට අධ්‍යාපනය හදාරන්න LP campus එක කොච්චර වටිනවද? අනිවාර්යයෙන්ම ඉහළම තැනට යන්න තමයි මෙයාගේ සුදුසුම තැන තියෙන්නේ. මෙයා අනිත් කෝස් අතරින් මෙයා එකටම ගන්නේ අම්මා මම මේ LP campus එක හරහා කියලා එයා යෝජනා කළා. මට ස්ථිර කිව්වා, මටත් මගේ මහත්තයාටත් අපි උදව් එයාට උපරිම යන්න අපි උදව් කරා. දැන් ඔයා හිතන විදිහට කෙනෙක්ට අධ්‍යාපනය ඉස්සරහට යන්න තියෙන හොඳම තැන LP campus එක. ඔව්. අනිවාර්යෙන් මං ඒක රෙකමන්ඩ් කරනවා ඕන තැනක. මට ගොඩක් උදව් හම්බුණා. හැම දෙයකින්ම වගේ හොයලා බලනවා. මේ කියන්නේ අධ්‍යාපනය අතින් වුණත් අපිට ඒ කියන්නේ අපිට මොකක් හරි කරදරයක් වුණත් එයාලා අපිට ඉක්මනට කන්ටැක්ට් නම්බර් එකෙන් කෝල් කරලා අපි අහනවා කොහොමද මේක කරන්නේ කියලා. අධ්‍යාපන කටයුතුත් ඒ වගේම තමයි එයාලා. හොඳයි, එහෙනම් අනාගතේට අපි සුබ පැතුම්. Thank you.